හෙලෝ කොහොමද ඔයගොල්ලන්ට? ඔයාලා හැමෝම සතුටින් පරිස්සමින් ඉන්නව නේද? ඔන්න ඉතින් අදත් අලුත් ව්ලොග් එකක් අරගෙන ආවා. ඔන්න ඉතින් අද ටිකක් විශේෂ දවසක්. මං උදෙන්ම කරේ ගෙදර ඔක්කොම අස් කරලා මෙන්න මේ විදිහට එළියටත් මල් චුට්ටක් තියලා මගේ මල් පැල දිහත් ටිකක් වෙලා බලාගෙන ඉඳලා අද දවස පටන් ගන්න කියලා තමයි හදන්නේ. ඉතින් අද මගේ බබාලා දෙන්නගෙම බර්ත්ඩේ එක තියෙනවා. මෙන්න මේ විදිහට මං ඇතුලේ තිබ්බ පැල ටිකටත් වතුර ස්ප්‍රේ කරගත්තා. මං හරිම ආසයි පැලවලට. ඔයගොල්ලොත් ආස ඇති නේද පැලවලට? ආසයි නම් කමෙන්ට් කරගෙන යන්න. ඉතින් ඒ දෙන්නගේ බර්ත්ඩේ එක පළවෙනිදයි පස්වෙනිදයි තියෙන්නේ. අපි හිතුවා දෙන්නටම එකම දවසක බර්ත්ඩේ එක සමරන එක හොඳයි කියලා. ඉතින් ඒකේ වැඩක් තියෙනවා. ඒ වගේම මේ බබාගේ නර්සරි එකට මට තිබුණා කෑම එකක් දෙන්න. ඉතින් මං හැදුවේ මෙන්න මේ විදිහට පාන් ජෑම් ගාලා. Happy birthday. ඔන්න ඉතින් අපි ඒ දෙන්නගේ බර්ත්ඩේ එකටත් ලෑස්ති වුණා. Happy birthday to you. Happy birthday dear Maya Gaura. Happy birthday to you. මෙන්න මේ විදිහට දෙන්නටම කේක් එකක් කපලා පුංචි අය හරි ආසයිනේ මේ දේවල් වලට. ඉතින් ඒගොල්ලන්ට අපි පවුලේ අය එකතු වෙලා ගිෆ්ට් අරගෙන දුන්නා. ඉතින් ඒවයින් කොටසක් තමයි මෙතන තියෙන්නේ. ගොඩක් මුදල් වලින් තමයි ඒගොල්ලන්ට තෑගි හම්බුනේ. ඉතින් මෙන්න මේ විදිහට ඒගොල්ලන්ට තෑගි ටිකක් අරගෙන දුන්නා. තව දැන් ටිකක් දවල් වෙලා තියෙන්නේ. උදේ වැඩ කටයුතු ටික ඔක්කොම ඉවර කරලා. ඉතින් දැන් ගොඩක් දුරට වැඩ ඉවරයි. මේ තියෙන්නෙත් මම හදපු ලස්සනම ලස්සන ඉන්ඩෝර් ප්ලාන්ට් එකක්. ලස්සනයි නේද? ඔන්න මට හිතුණා මම ආසම ඩ්‍රින්ක් එක ඇවකාඩෝ ඩ්‍රින්ක් එකත් කට්ටිය හැමෝම ගියයින් පස්සේ දැන් ග්ලාස් එකක් දාලා ඇවිල්ලා අරගෙන ගන්න ඕන කියලා. ඉතින් මං දැන් ඒක කන ගමන් ඉන්නේ. මගේ වීඩියෝ එක බලන් හිටිය ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි. ගිහින් එන්නම් පරිස්සමින් සතුටින් ඉන්න.